හෙලෝ ඉතින් කොහොමද කට්ටිය? ගොඩ දවසකින් වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. පොඩි වැඩ ටිකක් තිබ්බ හින්දා. ඉතින් අද යන්න හිතාගෙන ඉන්නේ කඩදොර පන්සලට. මේ ළඟදී කොත්මලේ ජලාශය හිඳිලා, ඒ කියන්නේ සාමාන්‍ය වතුර අඩු වෙලා පන්සල මතුවලා තියෙන්නේ. ඒත් එක්කම මහවැලි මහ සෑයටත් ගිහිල්ලා එන්න හිතාගෙන ඉන්නවා. ඉතින් දැන් මම ඉන්නේ හරියටම උලපනේ පාලෙම ළඟ. උලපනේට ඇවිල්ලා තමයි මේකට යන්න තියෙන්නේ. එහෙම නැත්නම් හපුගස් තලාව පැත්තෙනුත් යන්න පුළුවන්. ඉතින් මේ යන්න තියෙන වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් subscribe කරන්න අනිවාර්යෙන් bell icon එක click කරගෙන වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඔයාලෙන් ඉල්ලනවා. හරි ආයෙ පාරක් දෙන්න. ආයෙ පාරක් දෙන්න. හෙල්මට් තියලා යන්න උලන් යන්න. අක්කා හෙල්මට්. චකු කැප් එක. දැන් අපි වෙලා තින්නේ මහවැලි මහ සෑයට. කොත්මලේ සෑය කොත්මලේ ඩෑම් එක මෙතනින් පල්ලෙහා තියෙන්නේ. මෙතන නරඹු මධ්‍යස්ථානෙත් මෙතනින් පල්ලෙහා හැරලා එන්න තියෙන්නේ. මෙතන පල්ලෙහා වෙනවා ඩෑම් එක තියෙනවා. කොත්මලේ ඩෑම් එක. පාන් ගලව ඇතුළන්න. මෙතනින් ගලවන්නේ. නැති දවසක් පාඩුවෙන් දවසේ අදගෙන යන්න උළුවා.
ඇතුලේ පොඩි සද්ද උනත් දෝංකාර දෙනවා. නිකන් කළුතර බෝධිය වගේ පොඩි සද්ද උනත් දෝංකාර දෙනවා. ඒ කියන්නේ මේකේ ඇතුලේ මතු පිට පුස්ටේ සීනිදුයින් එතකොට සද්දේ වැදිලා ඉක්මනට එනවා. අද කවුරුත්ම නැති දවස. පේනවාදී වටේ පිටේ කවුරුත්ම නැහැ. මේක වෙනද පොයේ දවසට නිවාඩු දවසට මේ ඔක්කොම සෙනග වලින් පිරෙනවා. කියන්නේ ගොඩක් සෙනග එනවා. ඉතින් මහවැලි මාසයට ආවම මෙතන වටේ කඳු පන්ති ගොඩක් පේනවා. පේන කඳු වලින් ප්‍රධාන කන්ද කියලා ගන්න පුළුවන්. මෙතනින් පේනවා කබරගල කන්ද. කබරගල අපි ගිහිල්ලා කැම්පින් කරපු වීඩියෝ එකක් තියෙනවා. උද කාඩ් එකක් විදිහට දානවා. ඒක බලන්න ගිහිල්ලා. ඒක තමයි තියෙන්නේ. වටේම කඳු තියෙන කඳු වලල්ලකින් වට වෙලා ලස්සන පරිසරයක පිහිටලා තියෙන චෛත්‍යයක් තමයි මේක. තිවාල එනවනම් මේ මෙතන බහින්න ඕනේ. මෙතන වාහන දාලා තියෙනවා. මෙතනින් ගිහිල්ලා ගේට් එක ළඟින් නේ. මෙතනින් ගේට් එක හැවැත්තින් පොඩි අඩිපාරක් තියෙනවා. එතනින් තමයි යන්න තියෙන්නේ. ගේට් එක වහලා. පාර තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් තමයි අපි බැස්සේ. මෙතනින් ඇවිල්ලා ගේට් එකෙන් එන්න දුන්නේ නැත්නම් ගේට් එක වහලා නම් එතනින් හැමතින් පොඩි අඩිපාරක් වගේ එකක් තියෙනවා. එතනින් එන්න පුළුවන්. දැන් ගේට් එක නම් ඇරලා තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව එතනින් එන්න පුළුවන්. සමහර කට්ටිය ගේට් එක වහලා කියලා යන්න ඉඩ තියෙනවා. එතනින් කායෙන් හරි අහන්න පන්සල බලන්න පුළුවන්ද කියලා. ඉතින් මේක යුද හමුදා පුහුණු ප්‍රදේශයක් කියලා තමයි එතන ගේට් එකක් දාලා ගේම් කරලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට ගිහලා බලමුනේ. ඊළඟට පේනවා ජලාශය. රාවට ගස් අතරින් ජලාශය වෙනවා. ඉතින් මෙවිල්ලා අපි ආපු තැනින් නම් මේ ටික මෙතන ඇතින් පේනවා වේල්ල. මෙන්න මෙතන ඇතින් පේනවා ලහාවට කටුදුර පන්සල. දැන් යනවා මෙතන. ඔයාලා හිතන්න මේක කොච්චර මේ බෑවුමක් තියනවද කියලා මේක. කොච්චර බෑවුමක් තියෙනවද? මේක පිරමිඩ් අවස්ථාවක කොච්චර කපුට ජලාශයකින් ඉන්නද? වට්ටම යපුරුයි. හොඳනම් මෙතන ටිකක් සෙනග වගේ අපි බලමු හොඳ ෆොටෝ එකක් ගන්න. පොඩ්ඩක් සෙනග වගේ පොඩ්ඩක් හෙට මෙහෙට යනකම් ඉඳලා හොඳ ෆොටෝ එකක් ගන්න ඕනේ. අපි දාන ෆොටෝස් මගේ Instagram එකේ තියෙන යටින් යන නේම් එක Instagram එක follow කරන්න. FB page එකක් තියෙනවා ඒකත් follow කරන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. පේන ඇතිනේ සෙනග. පාඩුවේ ෆොටෝ එකක් ගන්න ඕනේ. ඉතින් ඔයාලට පොඩි දෙයක් කියන්න ඕනේ. මේ ජලාශය ඒ කියන්නේ මහවැලි ව්‍යාපෘතිය මේ ටික පටන් අරගෙන තියෙන්නේ 1979. එතකොට මේකේ පවුල් 3379ක් මේ ජලාශය හදනකොට මේ ගම්මාන දාලා එහෙම් පිටින් ගිහිල්ලා තියෙනවා. ඒ කට්ටියට අද මහවැලි ගම්මාන වෙනම රජයෙන් හදලා දීලා තියෙනවා. ඒත් එක්කම කිව්වොත් එහෙම තව මේ පැත්තේ කට්ටිය කියන විදිහට නම් මේ අවට
පන්සල් 11ක් විතර තමයි 11ක් විතර තිබ්බ කියලා තමයි කියන්නේ. ඒත් අපිට දැනට බලා ගන්න පුළුවන් කඩදොර පන්සල විතරයි. කඩදොර පන්සල විතරයි. ඒ ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ විශේෂයෙන් කියලා ඒ ටික තමයි කියන්න තියෙන්නේ. ආයෙත් ළඟදී වීඩියෝ එකක් එනවා. තන කියන්න නැතුව ඉන්නම්. ළඟදී ආයෙත් අලුත් වීඩියෝ එකක් එනවා. channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. තව දෙයක් මතක් කරන්න ඕනේ. මේක මේ බලන්න එන ඩිංගට සමහර කට්ටිය මාස්ක්, ඒ වගේම සෙරෙප්පු, කැප්, වතුර බෝතල් ඔක්කොම තැන් තැන් වල දාලා ගිහිල්ලා තියෙනවා. මේ ජලාශය හිදිලා මේ පැරණි විහාරය බලන්න ආවට පස්සේ ඔක්කොම මෙතන සමහර කට්ටිය දාලා යනවා. ඉතින් කියන්න තියෙන්නේ ඔක්කොම ආවෝ ගෙදර අරන් යන්න. මොකද මේක ජලාශය වතුර පිරෙද්දි ඒවා වතුරට එකතු වෙනවා. ඊට පස්සේ ඔක්කොම ගිහිල්ලා වේල් වලට තමයි යන්නේ. ඊට පස්සේ වේල්ල හිර වෙන්නත් පුළුවන්. ඒ හින්දා මේ වගේ තැනකට එද්දි ඒවා අරන් යනවා නම් ආවෝ ගෙදර අරන් යන්න. ඒකත් එක්කම කියන්න තියෙන්නේ අනිවාර්යෙන් පරිස්සමෙන් ඇවිල්ලා බලලා යන්න. මෙතන නාන්න කරන්න අනම්මනම් ඒවා මුකුත් කරන්න බෑ. පරිස්සමෙන් ඇවිල්ලා යන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. මෙතන මම වීඩියෝ එක ඉවර කරනවා. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. පහළ යනවා මගේ social media links ටික. අනිවාර්යෙන් follow එකක් දාගෙන යන්න, like එකක් දාන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් set වෙනකන් ගිහිල්ලා එන්න. bye.